අද මම කතා කරන්න පොඩ්ඩක් හිතුවේ පොඩි වෙනස් කාරණයක් ගැන. අන්තර්ජාලය පොඩ්ඩක් එහෙට මෙහෙට යද්දී මේ දවස්වල ෂෙයා වෙන ෆොටෝ එකක් තිබුණා. ඒ තමයි මේ වස්තිලා ගත්ත වාහනේ. ඉතින් මේ ගත්ත වාහනේට වඩා මේ අරගෙන තිබුණේ Audiයක්. ඉතින් මේ ගත්ත වාහනේට වඩා හැමෝම මේ ගැන හොයන්න ගත්තේ මේක ගත්තේ YouTube නිසා කියලා. ඉතින් වස්තිලා කොහොමද මේක කරේ? වස්තිලා ඉතින් කොච්චර මහන්සියෙන් නැද්ද මේක කරන්නේ? ඒ ගැන පොඩ්ඩක් අපි කතා කරමු. Ashen vlog වස්තිලා එක්ක ඉන්ටර්වයුව එකක් කරනවා. ඉතින් ඒ ඉන්ටර්වයුව එකේදී වස්ති කියනවා මේ වාහනේ ගත්තට පස්සේ කරන ඉන්ටර්වයුව එකේදී වස්ති ප්‍රොඩක්ෂන් වල අනුෂ්ක උදාන කියනවා මේ වාහනේ ගන්න තමන් කොච්චර කැපවීමක් කරාද කියලා. තමන්ට හැමදේම අමතක කළා තමන් මේ YouTube කියන දෙයට විතරක් මහන්සි වෙලා තමන් කොච්චර දේවල් කරාද කියන එක. ඒ වගේම තමයි වස්තිලාගේ අනිත් වීඩියෝස් වල බලවුවොත් ඔයාලට හොයාගන්න පුළුවන් ඒ වස්තිලා මේ දේ කරන්න පටන් ගද්දි කවදාවත් හිතලා නැහැ මෙච්චර දුර එන්න පුළුවන් ඒ කියලා. හැබැයි එයාලා පටන් ගන්න එක තමයි කරේ. ඉතින් ඔයාලත් මොන හරි දෙයක් කරන්න හිතන් ඉන්නවනම් ඒක හිත ඉඳලා හරියන්නේ නැහැ. පුළුවන් තරම් ඉක්මනට ඒක පටන් ගෙන එක කරන එක තමයි වැදගත්ම දේ. අද මේ වීඩියෝ එකේදී මේක කතා කරන්නම හේතු උනේ වස්තිලාගෙන් අපිට ගන්න දේවල් ටිකක් තියෙනවා. අන්න ඒ ගැන තමයි විශේෂ අවධානයක් යොමු කරන්න ඕනේ අපි. Ashen එක කරන ඉන්ටර්වයුව එකේදී වස්ති විශේෂයෙන් සඳහන් කරලා තියෙනවා. තමන් අනුෂ්ක උදාන A level එකත් පාස් වෙන්න බැරි වුණා කියලා. හැබැයි A level පාස් වෙන්න බැරි වුණා කියලා අනුෂ්ක එතනින් නතර වෙලා නැහැ. තමන් කරන වැඩේ දිගටම කරගෙන ගිහින් තියෙනවා. ඉතින් එතනින් අපිට ගන්න පුළුවන් දෙයක් තමයි මේ අපි දෙයක් කරද්දී ඒ දේ කවදාවත් නවත්තන්න හොඳ නැහැ. අපි රිසල්ට් එක හරියට කරන්න බලාපොරොත්තු වෙනවා නම් හොඳ රිසල්ට් එකක්. ඉතින් ඒ දේ කරන දේ කවදාවත් නවත්තන්න නැතුව ඒක දිගට කරගෙන යන්න ඕනි කියන එක. තව කාරණයක් අපිට ඒ වීඩියෝ එකේදී ගන්න පුළුවන් වුණා. ඒ තමයි තමන් කැමති දේ කරන එක. මෙයාලා කරන්නේ තමන් කැමති දේවල්. තමන් ආස කරන දේ තමයි මෙතනදී කරන්නේ. ඉතින් මේ තමන්ට මේ කවුරුත් බල කරන දෙයක්වත් එහෙම නෙවෙයි. තමන් ආස දේ කරලා තමයි මෙයාලා මේ ඉස්සරහට යන්නේ. ඉතින් වස්ති ප්‍රොඩක්ෂන් කියන channel එකට ලංකාවේ තියෙන channel වලින් වැඩිම සබ්ස්ක්‍රයිබර්ස්ලා ඉන්න channels මුල් 10 අතර අනිවාර්යෙන් ඉන්න channel එකක්. ඉතින් වස්තිලා මේ තමන් කැමති දේ ආස දේ කරද්දි කවදාවත් මහන්සි දැනෙන්නේ නැහැ. එයාලට ඕන තරම් ideas තියෙනවා. ඉතින් එයාලා කරන දේ යුනික්. ඉතින් එතනින් අපිට ගන්න පුළුවන් දේ තමයි තමන් කැමති දේ කරන්න ඕනේ. මම මේ හැමෝටම කියන්නේ නැහැ YouTube කරන්න ඕනේ කියලා. හැබැයි ඔයාලා මොන ශේෂ්ත්‍රේ වුණත් තමන් කැමති දෙයක් කරන්න ගත්තොත් ඔයාලට පුළුවන් වෙනවා හොඳ දේ හරියට කරගෙන ඉස්සරහට යන්න. ඉතින් මම අද මේ වීඩියෝ එක කතා කරන්න හේතු උනේ මේ වස්තිලා මේ ඉන්ටර්නෙට් මනේ හින්දා ඉස්සරහට ආපු කට්ටියක් නිසා තමයි මේක කතා කරේ. ඉතින් අලුතෙන් එන කෙනෙක්ට අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා මේ වීඩියෝ එක බලන එක. ඉතින් ඔයාලා Ashen vlog කරපු රිවිව් එක කරපු ඉන්ටර්විව් එක ඔයා බලන්න මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා ලින්ක් එක. ඉතින් ගිහිල්ලා බලන්න. ඒ වගේම මගේ channel එකට subscribe කරන්න අමතක කරන්න එපා. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් comment section එකේ comment එකක් දාන්න. ඒ වගේම මාව contact කරගන්න ඕන කට්ටියට මෙතන number එක තියෙනවා. කැමති ලාක call එකක් දෙන්න contact කරගන්න. ඒ වගේම වීඩියෝ එක like කරන්න අමතක කරන්න එපා. share කරන්න ඔයාලගේ යාළුවන්ටත් බලන්න. ඉතින් තව වීඩියෝ එකදී හම්බෙමු.